ආයුබෝවන් ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනාවේ බිත්තර වලින් වෙනස්ම විදියකට හදාගන්න බිත්තර ඔම්ලට් රෙසිපි එකක්. ඉතින් මේක කඩ්ලට් වගේ හරිම රසයි. ඔයාලත් කැමති වෙයි කියලා හිතනවා මේ රෙසිපි එකට. ඉතින් වැඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉක්මනටම හදාගන්නත් පුළුවන් නිසා ඔයාලත් උත්සාහ කරලා බලන්න මේ විදිහට හදන්න. එහෙනම් මම මේ බිත්තර රෙසිපි එක කොහොමද හැදුවේ කියලා බලන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. මේ බිත්තර එක හදාගන්නකොට අවශ්‍ය කරන බිස්කට් කුඩු මේ තියෙන්නේ මම ගෙදර හදාගත්තු බිස්කට් කුඩු එකක්. ඔයාලට පුළුවන් කඩේ තියෙන බිස්කට් කුඩු උනත් පාවිච්චි කරන්න. මේ වගේ ප්ලේට් එකක් අරගෙන මම බිස්කට් කුඩු ටික මේ විදිහට මෙන්න මේ විදිහට බිස්කට් කුඩු ටිකක් වැඩිපුර ඉන්න විදිහට මෙහෙම දාගන්නවා. ඊළඟට බිත්තරයක් මේ විදිහට අරගෙන මම අපි හදාගත්තු බිස්කට් කුඩු එක උඩට මෙන්න මේ විදිහට බිත්තරේ දාගන්නවා. අපි දැන් මේ දාගත්තු බිත්තරේ උඩට ගම්මිරිස් කුඩු ස්වල්පයක් මේ විදිහට උඩින් ඉහගමු. ඊළඟට ලුණු කුඩු ටිකකුත් ඒ විදිහටම මේ උඩින් දාගන්න. ඊළඟට නැවතත් බිස්කට් කුඩු අරගෙන මේ බිත්තරේ වැහෙන විදිහට මෙම හොඳට බිස්කට් කුඩු වලින් කව කරගන්න මේක. බිස්කට් කුඩු ටික මෙන්න මේ විදිහට හරියට ගාන්න මෙම හැමතැනටම මේක සෙට් වෙන විදිහට දාලා ටික වෙලාවක් මේක මෙහෙම තියලා තියාගන්න. විනාඩියක් විතර තිබ්බහම ඇති. මොකද මේ බිත්තරේ මේ බිස්කට් කුඩු වලට හොඳින් අල්ල ගන්නකම් අපි තියාගන්න ඕනේ ටික වෙලාවක්. ඊළඟට අපි භාජනයක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් ටිකක් දාගන්නවා. දැන් ඔන්න අපේ තෙල් එක රත් වෙලා තියෙන්නේ. අපි හදාගත්තු බිත්තර එක පරිස්සමට තෙල් එකට දාගමු. දෙපැත්ත හරව ගන්න ගමන් මේ විදිහට බැද ගන්න ඕනේ. මීට අඩු ගින්දරේ මේක බැද ගන්න. මේ ගානට වගේ බැදීගෙන එනකොට අපිට අයින් කර ගන්න පුළුවන්. මේ තියෙන්නේ අද අපි වෙනස්ම විදියකට හදාගත්තු බිත්තර රෙසිපි එක. මම හිතනවා ඔයගොල්ලොත් කැමති වෙයි කියලා. මේක ගොඩාක් රසයි. ඉතින් වෙනසකටත් එක්ක ඔම්ලට් හදනකොට මේ විදිහට හදලා බලන්න. බලලා ඔයාලත් කැමති නම් මේ රෙසිපි එකට මගේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකකින් කියන්න කොහොමද රසයිද කියලා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරපු නැති යාළුවෝ ඉන්නවා නම් මගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ඉතින් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.